අයිබෝවන් ඇනලිටික්ස් LK YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Microsoft Power BI desktop වල DAX function එකක් වල if function එක ගැන. මේක ඊටාම වැදගත් formula එකක් කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලෝ if functions use කරපු කෙනෙක් නම් මේක ටිකක් lazy video එකක් වෙන්න පුළුවන්. ඒ නිසා මේක ඔයගොල්ලෝ ඉක්මනට වටහා ගන්න පුළුවන් වෙයි මම කරන උදාහරණයත් එක්ක. එහෙම නැත්නම් මම පියවරෙන් පියවර කියලා දෙන්නම් කොහොමද if function එක work වෙන්නේ ඒ වගේම කොහොමද මේ DAX use කරලා if function එක use කරන්න කියලා. එහෙනම් අපි බලමු අපේ පොඩි උදාහරණයක් මෙතන මම අරන් තියෙන. මේක තමයි මගේ පොඩි table එක. මේ table එකේ මම නම් ටිකක් තියෙනවා. ඒ නම් ටිකට අදාළ gender එක මෙතන වැටලා තියෙනවා. ඒ වගේම age එකත් වැටලා තියෙනවා. මේ ටේබල් එකේ මම ඕන කමින් මෙතන වැරදිච්ච ජෙන්ඩර් එකක් දාලා තියෙනවා. එනේ ඒ මොකෝ මට ඕනේ මේ උදාහරණයෙන් පෙන්නන්න මොකද්ද මේ මෙහෙම වැරදුන entries දැන් දත්වත් එක ඔයගොල්ලෝ වැඩ කරන්න පටන් ගන්නකොට ඔයගොල්ලෝ දැනගන්නේ සමහර වෙලාවට දත්ව ක්ලීන් කරලා නැති වෙන්න පුළුවන්. ක්ලීන් කරපු නැති dataත් එක වැඩ කරනකොට මේ විදිහ දේවල් වුණාම ඒක අපේ analysis එකට වැරද්දක් නැතුව අපි කොහොමද ඒක control කරගන්නේ කියලා මෙන්න මේ විදිහේ errors තියෙන data set එකත් එක්ක වැඩ කරනකොට කරන්න ඕන control measures උත් මම ඔයගලට පෙන්නන්න මෙතන right එහෙනම් අපි බලමු කොහොමද if function එක use කරන්න කියලා මට මේ table එකට අලුත් columns දෙකක් අවශ්‍යයි ඒ තමයි එකක් තමයි gender name ඒ කියන්නේ F නම් female කියලා වැටෙන්න ඕන මට. එහෙම නැත්නම් M නම් male කියලා වැටෙන්න ඕන. ඊට පස්සේ මට age එකට මට age category එකකුත් වැටෙන්න ඕන. right? අලුත් column එකක් හැටියට. ඒ age category එකේ මට බලන්න ඕනේ කොච්චරක් අපේ ඒ කියන්නේ person ඒ name එක තියෙන කෙනා මොන age category එකටද වැටෙන්නේ. ඒගොල්ලෝ over 50 නැත්තම් less than 50 කියන age category එකටද වැටෙන්නේ. ඔය data points එක තමයි මට අවශ්‍ය වෙන්නේ. ඕක if function එකකින් මේ වගේ table එකකින් කරන්න පුළුවන්. lazy දෙයක් තියෙන්නේ මේකේ new column කියලා add කරන්න තියෙන මේ අපි ඉන්න table එක. right? ඒකට new column. අපි පළවෙනියටම gender name කියන column එක add කරන්න කියන්නේ gender female ද male ද කියලා සඳහන් වෙන column එක. ඉතින් පළවෙනියම තියෙන්නේ දැන් අලුත් column එක add වුණාම මෙහෙම column එකක් වැදෙනවා. ඊට පස්සේ column එකට අවශ්‍ය කරන formula එක මෙන්න මෙතන අපිට type කරන්න තමයි තියෙන්නේ. ඇත්තටම එහෙම තමයි කරන්න තියෙන්නේ. අපිට ඕන දේ අපිට type කරන්න තියෙන formula එකකින් නම් formula එකකින් අපිට සඳහන් වෙන විදිහට type කරන්න. මේ column කියන කැලේ දැන් මෙතන තියෙනවනේ ඒක අපිට ඕන නම් column name එක වෙනස් කරන්න පුළුවන්. මම gender name කියලා column name එක වෙනස් කරනවා. ඊට පස්සේ ඔයගලට වගේ if statement එක පටන් ගන්න තියෙන්නේ. දැන් මම හරිම simple විදිහට ඔයගලට if statement එක කරන හැටි පෙන්නන්න. right? if කියලා ගහලා මේක excel විදිහමයි if කියලා ගහලා ඔයාලට තියෙන වගේ logical text මෙතන තියෙන පොඩියට වැටෙනවා. logical test එක අපි ලියන්න ඕන. අපේ logical test එක තමයි gender එකේ M නම් male කියලා වැටෙන්න ඕනේ. F නම් female කියලා වැටෙන්න ඕනේ. right? එතකොට ඔයාලට gender කියලා start කරාම column name එක type කරන්න මෙහිම suggestions ටිකක් වැටෙනවා. ඒ suggestions වලින් ඔයාලා click කරලා choose කරන්න තමයි තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට type කරන්න පුළුවන්. හැබැයි type කරනකොට මතක තියාගන්න මුලින්ම table name එක දාන්න ඕනේ. අපේ table name එකේ name එක table. ඒක දාන්න ඕනේ commas ඇතුලේ. ඊට පස්සේ square brackets open කරලා column එක දාන්න ඕනේ. ඊට වඩා මම පෞද්ගලිකව හිතනවා lazy කියලා අර suggestions වලින් එකක් click කරාම ඔයගලට ඒ වැරදි වෙනවා අඩුයි ඒ වගේ දේවල් අඩුයි. ඒ නිසා ඒ tool එක use කරන එකත් lazy. හරි ඊට පස්සේ ඔයගලට තියෙන මේක equal වෙන්න ඕනේ male කියලා right? මේ columns දෙකම text types. ඒ කියන්නේ data type එක text. ඒ නිසා ඔයගොල්ලෝ මේක විතරක් data type එක numbers right එනිසා දැන් මේක text හින්දා මේක m කියලා ඔයගොල්ලෝ අර quotation marks අතර තමයි දාන්න ඕනේ
කොහොමත් letters ලියනකොට එහෙම තමයි. ඒ කියන්නේ alphabet එකේ letters ලියනකොට මේ කොහොමත් quotation marks ඇතුළේ දාන්න ඕනේ. ඊට පස්සේ කොමා එක දාලා දැන් මේක මේ condition එක ඇත්තනම් m නම් මොනවද දාන්න ඕනේ කියලා මොනවද වැටෙන්න ඕනේ කියලා තමයි අපි සඳහන් කරන්න ඕනේ. දැන් මේක තමයි male කියලා තමයි මට වැටෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට එහෙම නැත්තම් මොකද්ද වැටෙන්න ඕනේ කියලා දැන් මේ data set එකේ මම error එකක් කිව්වනේ. අපි හිතුවා male නැත්තම් female විතරයි කියලා. right? එහෙමනම් ඔයාලට පුළුවන් මේක මෙහෙම female කියලා වැටෙන්න. right? එහෙම female කියලා වැටෙනවම මොකද්ද දැන් වෙන්නේ? මෙතන දැන් දැකද මේ F නම් female M නම් male. හැබැයි අර අපේ error එකත් female. මොකද දන්නවද? මේකේ test වෙන්නේ එක දෙයයි. මේකේ test වෙන්නේ gender M නම් male. එහෙම නැත්තම් ඒ criteria එක meet නැත්තම් female කියලා වැටෙන්නේ. දැන් මේකේ එහෙම meet නැහැ මේක M නේ නෙමෙයිනේ. මේක X නම් ඒගොල්ලෝ දාන්නේ අර female bucket එකට. ඒ නිසා ඔය වගේ දේවල් වෙන නිසා අපි if statement එකක් use කරනකොට මම පෞද්ගලිකව හිතනවා අපිට classification එහෙම නැත්නම් මේ විදිහට options ටිකයි නම් තියෙන්නේ ඒක ගොඩක් හොඳයි අපි හොඳට classify කරන්න හොඳට specify කරන්න මොකද condition එක කියලා. ඒක කරන්න තියෙන්නේ මෙතන female වෙනුවට තව if statement එකක් දාන්න. අපි ආයෙත් කියනවා if male නම් කියලා. ඒක කරන්නේ මෙන්න මෙහෙම. මේක nested if function එකක්. මම nested if functions වලට වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක ඇත්තටම මම theory ටිකක් මුලින් කරා. ඊට පස්සේ මම Excel වල if nested if function එකක් කොහොමද use කරන්න කියලා වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ බලන්න. මම ඒක description box එකෙන් දාන්නම්. මොකෝ ඒක බැලුවොත් මේක confusing නම් පොඩ්ඩක් ඒ confusion එක නැති වෙයි. ඒ නිසා මේක confusing නැත්තම් බලන්න අවශ්‍ය නැහැ. එහෙම නැත්තම් confusing නම් මේක පොඩ්ඩක් බලන්න. මොකෝ ඒකේ nested if functions කියලා වෙනම topic එක මම theory අරන් කරලා තියෙනවා. හරි. එහෙනම් දැන් අර female වෙනුවට අපි if function එක call කරනවා. ඒ කියන්නේ if function එක අහනවා if open brackets a gender right gender f නම් ඔන්න එතකොට අපිට කියන්න female කියලා. හැබැයි ඔය දෙකම දැන් මෙතන අපිට උනේ m නම් male if කියලා පටන් ගන්නවා දැන් මෙතන එතකොට මේගොල්ලෝ ඔක්කොම male වෙනවා. ඊට පස්සේ අනිත් අපේ දැන් ඉතුරු bucket එක තියෙනවා. ඒ bucket එකේ බලනොත් ඒගොල්ලෝ female f ද කියලා. f නම් ඒගොල්ලෝ female දානවා. එහෙම නැත්නම් අපිට specify කරන්න පුළුවන් other කියලා. එහෙම නැත්නම් මොන හරි වෙන දෙයක් right. ඊට පස්සේ අපිට එහෙම නැත්තම් other කියලා වැටෙනවා. ඔහොම කරාම මොකද දන්නවද වෙන්නේ? මේක ක්ලික් කරන්න පුළුවන්. ඔන්න දැන් මේක දැන් ඔය වගේ මොන හරි issues තියෙනවා නම් ඔයගේ data set එකේ මොන හරි issues තියෙනවා නම් ඔව catch වෙනවා හොඳට මේ විදිහට specify කරොත්. එතකොට F නම් female, M නම් male, F නම් female, X නම් other කියලා පැටලා තියෙනවා. දැන් ඕක තමයි අපි errors තියෙනවා නම් එහෙම නැත්නම් අපි assumptions make කරනවා නම් අපේ data set එක ගැන ඔය assumptions නැතිව ඒව කොහොමද අපේ දත්වයේ errors අඩු කරගෙන assume කරන විදිහ තමයි මෙන්න මෙතනින් පෙන්නන්නේ right අපි assume කරා අපේ දත්වයේ තව m හරි f හරි නැතුවත් දේවල් තියෙන්න පුළුවන් නේ ඒවා අපි වෙනම bucket එකක දාන්න මොකෝ ඒව වෙන bucket ඒවත් මේ bucket එකටම දැම්මොත් අපි female counts කරනකොට වැරදියට count වෙන්නේ. මොකෝ එතකොට තුනක් count වෙනවා. දෙකයි actually තියෙන්නේ. ඒ වගේ මේ වගේ පොඩි උදාහරණයකින් ඒකේ impact එක ඉගෙන ගත්තාම ඔයගොල්ලෝ ලොකු data sets එක වැඩ කරනකොට reporting වලට වගේ පටන් ගන්නකොට ඒවා ඔයගොල්ලන්ට අවබෝධ වෙයි. ඇයි එහෙම අපි කරන්න ඕනේ? ඇයි අපි එහෙම errors eliminate කරන්න ඕම කියලා. right දැන් අපි බලමු තව මම column එකක් දානවා කිව්වා ඒ තමයි අපේ age column එක ඒකේ මට බලන්න ඕනේ අපේ මේ කෙනෙක් 50න් වැඩිද නැත්නම් 50 හවු 50න්
අඩුද කියලා right එතකොට 50 නෑ sorry 50 and below 50 and above ද නැත්නම් 50 and 50 below 50 ද right ඔක තමයි මගේ condition එක එතකොට අපිට ඒකත් කරන්න තියෙන ආයෙත් new column එක දාලා age category කියලා අපි column එක name කරමු right ඊට පස්සේ අපිට තියෙන if statement එක ආයෙත් open කරන්න අපි බලන්නේ age කියන column එක එතකොට age කියලා type කරාම ඔයාට එනවා suggestions මෙන්න මේක තමයි අපේ suggestion එක is දැන් අපි work කරන්නේ අපේ numbers එක right එතකොට අපිට පුළුවන් greater than less than ඒ වගේ දේවල් use කරන්න එතකොට මට ඕනේ බලන්න greater than 50 greater than or equal to 50 ද කියලා එතකොට අපි බලන්නේ greater than මෙහෙම equal to දාලා greater than and equal to කියන විදිහටම තමයි ඒක order එක ලියන්නේ greater than or equal to 50 මේකට quotations ඕනේ නැහැ මොකද මේක number එකක් නිසා අපි දන්නවා මේ column එකත් numbers column එකක් කියලා ඒ නිසා ඒක 50 කියලා දාන්න ඊට පස්සේ comma එකක් දාලා අපි true නම් ඒක ඇත්ත නම් ඔය condition එක meet වෙනවා නම් මොකද අපිට ඕනේ අපිට දාන්න ඕනේ ඒගොල්ලගේ category එක අපි කියමු above 50 over 50 කියලා over 50 over 450 හරි ඔහොම අපිට comment එකක් දාන්න පුළුවන් ඕන අපිට අවශ්‍ය category එකට category name එක දාන්න පුළුවන් එහෙම නැත්නම් right එහෙම නැත්නම් අපිට පුළුවන් under 50 කියලා වැටෙන්න right ඊට පස්සේ enter කියලා ගහුවාම අපේ අලුත් column එක වැටෙනවා එතකොට මෙන්න මෙයා 50 overall 50 years old there's මෙයා 60 overall 50 years old මෙයා 40 and 30 එතකොට ඒකලා under 50 කියලා වැටෙනවා right ඔන්න ඔහොම තමයි අපේ if statement එක ලියන්නේ දැන් මෙතනත් අපිට errors එන chances තියෙනවා අපි ඇත්ත data sets එක වැඩ කරනකොට ඉදිරියට අපිට වැරදිලා මෙතන minus එකක් වැටුණොත් -60 වගේ වැටුණොත් මේක ඇත්තටම error row එකක් වෙන්නේ මෙතන -60 වැටුණොත් ඒ නිසා ඔයගොල්ලා ඉස්සරහට වැඩ කරනකොට මේ විදිහට errors අයින් වෙන්න මෙතන අපිට පුළුවන් දාන්න පොඩි මේකක් කියන්නේ and greater than greater than or equal to 50 එක okay right මොකද එතකොට අපි දන්නවා 50 වලට වැඩි ඕන එක්කෙනෙක් over 50 or 50 years old හැබැයි 50 වලට අඩු නම් අපි negative signs පටන් ගත්තොත් අපේ data set එක වැරදි ඒ නිසා අපිට මෙතනත් අර විදිහ control measure එකක් දාන්න පුළුවන් ඔයාට පුළුවන් if කියලා දාලා and එකක් දානවා මෙහෙම තමයි and දාන්නේ and එක දාන්නේ මෙහෙම and function එක දාලා ඊට පස්සේ brackets open කළා අපිට අවශ්‍ය and logics දෙක අපි ඒ and එක ඇතුළේ දාන්න තමයි තියෙන්නේ මේක ටිකක් complicated looking නම් මම මේක වෙනම වීඩියෝ එකක් ඇත්තටම කරන්න ඔයගොල්ලෝ comment section එකේ දාන්න පොඩ්ඩක් and එක ගැන පොඩ්ඩක් explain කරන්න කියලා මොකද මම if එකක් ඇතුළේ and දානකොට ටිකක් confusing වෙන්න පුළුවන් ඒකයි it is if and it is then ඕක first logic එක තමයි අපේ age එක less than 50 වෙන එක right අපේ age column එක sorry select කරගෙන age is less than 50 හැබැයි ඒ විදිහටම age එක greater than or equal to 0 වෙන්නත් ඕනේ මොකද greater than or equal to 0 නොවුනොත් ඒක minus වෙන නිසා minus age එකක් තියෙන row එකක් අපි redundant row එකක්. ඒ කියන්නේ error row එකක් හැටියට තමයි අපිට consider කරන්න ඕනේ. ඒක අපිට මේ විදිය categorize කරන්න එපා කියන එක තමයි අපි එකකින් ඉල්ලන්නේ. ඒ නිසා අපිට පුළුවන් alt age කියලා දාලා මේක greater than or equal to 0 කියලා වැටෙන දාන්න. එතකොට මෙතන මේ දෙකම
true වුණොත් විතරයි අපේ next category එක වැටෙන්නේ. ඒ තමයි under 50 category එක වැටෙන්නේ, right? එහෙම නැත්නම් අපිට පුළුවන් මෙහෙම error කියලා ඕනනම් අපේ data set එකෙම මේකෙම control measure එකක් හැටියට අපිට පුළුවන් මේකෙන් ඒක හඳුන්වා ගන්න. දැන් මගේ මෙතන data set එක ඇත්තටම ඒ විදිහ option එකක් නැති නිසා ඕගොල්ලන්ට ඕක error කියලා වැටෙන එකක් නැහැ එකකටවත්. මොකද ඔක්කොම තියෙන්නේ දැන් greater than 0 නේ මේ ඔක්කොම මේ මෙතනට වෙනකන් satisfy වෙන නිසා මේක වැටෙන්නේ නැහැ. හැබැයි අර මුලින් කරා වගේ control measure එකක් හැටියට තමයි අපි ඒ අන්තිම step එක දැම්මේ. එහෙනම් මම හිතනවා දැන් මේ if statement එක DAX වල if statement එක මම හොඳට cover කරා කියලා මේ වීඩියෝ එකේ. මොකෝ මේ DAX statements if statements use කරනකොට අපිට ටිකක් දැන් අපි දකින්න නැති දත්වය දැන් මේ ඔක්කොම අපි දැක්කනේ දැන් 4 rows තියෙන්නේ rows 4යිනේ rows 4 අපිට පේනවා. හැබැයි දකින්න නැති දත්වයත් එක්ක වැඩ කරනකොට අපිට හොඳ control measures තමයි මෙන්න මේ විදිහට if nested if use කරලා if use කරලා check කරන එක. ඒ නිසා මේවා අපිට අවශ්‍යම metrics වගේම අපිට check කරන්න අවශ්‍ය metrics උත් වෙන්න පුළුවන් if statements. ඒකයි මම හරි ආසයි if statements අපිට ඕන වෙලාවක ඕන විදිහකට use කරන්න පුළුවන්. දැන් මම හිතනවා මේක හොඳ introduction එකක් වෙයි කියලා. ඕගොල්ලන්ට තියෙන එක එක problems වලට if statements DAX වල ලේසියෙන් use කරන්න කොහොමද කියලා මම ඔයගොල්ලන්ට පෙන්නුවා. මම මේ වගේම වීඩියෝ එකක් කරලා තිනවා Power Query වල if statements use කරන්න කොහොමද කියලා. ඒ වගේම Excel වලත් මම මේ දෙකම links දාන්නම්. ඒ විදිහටම මම nested if කියන theory වීඩියෝ එකක් දාන්නම්. ඊට පස්සේ අපි ලබන සතියේ බලමු තව ලේසි ක්‍රමයකින් if statement conditional column එකක් හැටියට Power Query වල ඒ කියන්නේ button එකකින් කොහොමද if statement එකක් හදාගන්න එකත් හරිම ලේසි option එකක්. ඉතින් එහෙනම් අපි බලමු ඒක කොහොමද ලබන සතියේ කරන්න කියලා. ඒ වගේම තව ඉදිරියට මම තව DAX functions ගේන්න බලාපොරොත්තු වෙනවා. මොකද අපේ DAX functions ගොඩක්ම useful. ඒ වගේම measures හදන්න, columns හදන්න DAX functions ගොඩක්ම useful වෙනවා. ඒක නිසා මම තව DAX functions ඉදිරියට ගේන්නම් සතියක් හර සතියක් වගේ. ඊට පස්සේ අනිත් සතිවල අනිත් Power BI සඳහා තියෙන අනිත් දේවල් කරමු. ඉතින් ඔයගොල්ලන්ට specific need එකක් තියෙනවා නම් මොන හරි මේ වීඩියෝ එකෙන් දැනගන්න එහෙම නැත්නම් ඉදිරි වීඩියෝස් වලින් දැනගන්න comment section එකේ දාන්න මම ඒකට ඉක්මනට උත්තර දෙන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.